ඕගලන්ට ළමයි ඊළඟට O level ඉවරලා A levels කරලා යුනිවර්සිටි එකට ගිහිල්ලා ඔක්කොම කරලා ඉවර වෙලා ජොබ් එකක් කරන්න බලනකොට රයිට් තව අවුරුදු 5ක් විතර ඇයිනේ 6ක් තව අවුරුදු 6ක් 7ක් ඇයි ඔක්කොම ඉවර කරලා එළියට එනකොට එතකොට ළමයි මේ ලෝකේ කොහොම වෙලා තියෙයිද ජොබ් මාකට් එක කියලා දැම්ම හිතාගන්න. ඩීසිලින් කියන එක ඉෂුව එකක්. ඒතර වා හදාගන්න ඕනේ ස්කිල්ස් මොනවාද? ඉතර අනාගතේ දිහා බලනකොට හදාගන්න පුළුවන් හොඳම සහ එකම කවුරුත් හිතන්නේ නැති සොලියුෂන් එක මොකද්ද? ස්කිල් එක මොකක්ද? ඒ ස්කිල් එක තියෙනවනම් ළමයි ඒක තමයි බෙස්ට්ම ස්කිල් එක. ඒක ඕනම කෙනෙක්ට හදාගන්නත් පුළුවන්. මොකක්ද? අනාගතයේදී ඔයාලට බෙනිෆිට්ස් ගොඩක් හම්බ වෙන ස්කිල් එක මොකක්ද? ඔයාලා හිතන එකක්වත් නෙවෙයි පුළුවන් නම් ගෙවන්න බලන්න මැසේජ් එක. සර්ච් කරලා එවන විනාඩි දෙකක් ගන්න. What is the best skill to develop for future job market depends on that. හැම ෆීල්ඩ් එකකටම මේ ස්කිල් එක වටිනවා. පුළුවන් නම් හොයලා එවන්න. මොන ස්කිල් එකද අනාගතයට වැදගත්? හොයලා හරි ගමන් නැහැ හිතන එක හරි ගමන් නැහැ මට එවන්න ඕගොල්ලෝ මට බලා ගන්න පොඩ්ඩක් ඕගොල්ලෝ මොනවද හිතන්නේ කියලා. ඒක ස්කිල් එකක් හොඳේ. ජොබ් ෆීල්ඩ් එකක් නෙමෙයි ස්කිල් එකක්. රයිට් මම සර්ච් කරා Google වල මෙහෙම list of professional skills to develop කියලා. එතකොට මෙන්න මේ ස්කිල්ස් ගොඩක් එයා සජෙස්ට් කරනවා Google එකෙන් professional skills develop කරගන්න. මොනවාද leadership, adaptability, teamwork, confidence, conflict resolution, organizational skills, active listening, decision making, problem solving, communication skills, time management, interpersonal communication, critical thinking, computer literacy, communication, right? Flexibility, creativity, emotional intelligence, right? Attention to details, speech, management, project management, customer service. මෙතනින් වැදගත්ම මොකක්ද? මෙතන තියෙනවා ඒ ස්කිල් එක මම කියන්නේ. ඒ ස්කිල් එක තියෙනවා නම් adaptability එවන්න වහන්සේට මේකට. ඒ ස්කිල් එක තියෙනවා නම් ළමයි ඔය දැන් බය වෙනවනේ සමහරු ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට. AI ඇවිල්ලා අපි කරන ඉන්ඩස්ට්‍රි එකට ඉෆෙක්ට් එකක් වෙයිද කියලා. ගොඩාක් ඕගනයිසේෂන්ස් වල වැඩ රීප්ලේස් වෙනවනේ AI වලින්. ඉස්සරහට තව වැඩි වෙනවා. මම මේ කියන ස්කිල් එක තිබ්බොත් AI වලින් කිසිම බලවෑමක් කරන්න බෑ ඒකට. මොකද ඉස්සරහට ළමයි ඔයගලන්ට අනිවාර්යෙන් ඕන වෙන ස්කිල් එක තමයි ක්‍රියේටිවිටි කියන්නේ. ඒක ක්‍රිටිකල් තින්කින් වලටත් අදාළයි පොඩ්ඩක්. ක්‍රියේටිවිටි මම නෙමෙයි කියන්නේ. ගොඩාක් කට්ටිය කියනවා why is that? ඇයි ක්‍රියේටිවිටි එක වැදගත්? creative people can give solutions to new problems. Yes, if you are creative, නම් මේ ක්‍රියේටිවිටි මේක තමයි ඩෙවලොප් කරන්න අමාරුම ස්කිල් එක. right? ක්‍රියේටිවිටි කියන එක තමයි ඩෙවලොප් කරන්න අමාරුම ස්කිල් එක. ඒක ඩෙවලොප් කරන්න ගොඩාක් වෙලාවට බැහැ ළමයි. ඔටෝමැටිකලි වෙන්න ඕන දෙයක්. ඒ ක්‍රියේටිවිටි වැඩි කරන්න ළමයින්ගේ බෑග්ග්‍රවුන්ඩ් එක විතරයි අපි හදන්නේ. ඒ අපිට බලෙන් කරගන්න ගොඩක් අමාරුයි ඒක. අනාගතයේදී මේක ඉම්පෝර්ටන්ට් කියන්නේ ඇයි? දැනට සහ ඉස්සරහට මිනිස්සුන්ගේ මේ ක්‍රියේටිවිටි කියන ස්කිල් එක නැති වෙනවා, අඩු වෙනවා. ඉස්සරහට එන්නේ ක්‍රියේටිව් මිනිස්සු නෙමෙයි. හරි දැන් ඔයගොල්ලෝ නිකන් රොබෝලා වගේ. සමහරුන්ට ස්මාර්ට් ෆෝන් එකක් නැතුව බෑ. මොනවා හරි හිතෙන් කිව්වොත් එහෙම දැන් නිදිමතයි වගේ නිදිය ගම කියලා ඔයගොල්ලෝ ගිහින් නිදිය ගන්නවා. ඔයගොල්ලන්ට හිතෙන් කිව්වොත්
දැන් ෆෝන් එක අරගෙන YouTube එකේ වීඩියෝස් ටිකක් තින්න ටිකක් අහම කියලා උඹලා අහනවා. හිත කියන එක කරනවා ළමයි උඹලා. උඹලා බලෙන් හිතන්නේ නැහැ. හිත උඹලන්ට කියන එකයි ඔයා හිතන එකයි දෙකක් හොඳේ. ඕක කියලා තියෙනවා සැරෙන් සැරේ. උඹලන්ගේ හිතට හිතෙන දේවලුයි ඕගොල්ලෝ හිතන ඒවයි ಜಾති දෙකක්. මේ දෙන්නෙක් කියලා සලකන්නකො ඔයා. ඒත් වාගේ ඇඟ ඇතුලේ දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් ඔටෝමැටිකලි දානවා සිතුවිලි. හරි. ඒවට රියැක්ට් කරන්නේ හැම එකකටම මෝඩයෝ. ඒගොල්ලන්ට තමයි මෝඩයෝ කියන්නේ. හිත කියන හැම එකකටම පදේට නටනවා නම් ඔයා මෝඩෙක්. ඔයා බලෙන් හිතලා මොන හරි කරනවා නම් ඔයා ක්‍රියේටිව්. හරි. ඔක දැන් ඔයාලට කිව්වට තේරෙන්නේ නැහැ. තව ටිකක් කල් යනකොට තේරෙයි. ඔයාලා හොඳට බලන් ඉන්න. ඔයාලගේ හිත මොනවද වාට කියන්නේ කියලා. ඒක වාට කන්ට්‍රෝල් කරගන්න බැරි නම් ඔයා ක්‍රියේටිව් නැහැ. හරි. පාඩම් කරනකොටත් ඕකම තමයි වෙන්නේ. ගොඩක් ළමයිට පාඩම් කරන්න බෑ. ටික වෙලාවයි පොඩි වෙලාවයි. හිත කියන එක තමයි ඊට පස්සේ කරන්නේ. වාට ඕන එක නෙමෙයි. මෙතන මේ ක්‍රියේටිවිටි එක ඉම්පෝටන්ට් කියලා කියන්නේ දැන් ඉස්සරහට යන සොසයිටිස් වල ක්‍රියේටිව් ළමයෙක් හැදෙන්න තියෙන සම්භාවිතාව අඩුයි. ක්‍රියේටිව් ළමයි ගාණ අඩුයි. ඉස්සර හිටිය දැන් එන්නේ අඩු වෙනවා. ඒතර වා ක්‍රියේටිව් වුණොත් ඉස්සරහට වාට ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. ඒ නිසා ඔක ඔළුවේ තියාගන්න. මේක මට මුලින්ම ඇහුනේ Google එකේ CEO. Google එකේ CEO තමයි කිව්වේ එයාගෙන් ප්‍රශ්නයක් අහනවා ඉන්ටර්විව් එකේදී. කොහරි එයා ඉන්දියාවනේ ඉන්දියන් ස්කූල් එකකද කොහෙද ප්‍රශ්නයක් අහනවා ළමයෙක් අහන්නේ. අපි ඉස්සරහට ඩිවෙලොප් කරගන්න ඕන මොන ස්කිල් එකද කියලා. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ ලොකු ටෙක්නොලොජි ටර්ම්ස් වලින් එක්ස්ප්ලেইন කරයි කියලා. එයා කියන්නේ ක්‍රියේටිවිටි එක කියලා. හරි. ළමයට ඩෙවලොප් කරගන්න يعني හොඳම ස්කිල් එක ඉස්සරහට ඕන. ඒතකොට මේ දැන් ඕගොල්ලෝ ඉගෙන ගන්න දේවල් ඉස්කෝලේ සහ ක්ලාස් එකේ සහ ඔක්කොම පාවිච්චි කරන්න මේ ක්‍රියේටිවිටි එක වැඩි කරගන්න. ඒක හොඳම සබ්ජෙක්ට් එක තමයි ICT. මේ ටෙක්නොලොජි එක යූස් කරගන්න වාගේ ක්‍රියේටිවිටි එක වැඩි කරගන්න. කියලා දෙන දේම ඉගෙන ගන්න නෙමෙයි. ඒකෙන් අලුත් දෙයක් හදාගන්න. Now you know the reason why I started the institute. My institute, team education. වල නිකන් තේනවාද පොඩ්ඩක් මැච් වෙනවද දැන් ඒක? මම ක්‍රියේටිවිටි එක කිව්වම මේක පටන් ගත්තේ මෙන්න පෙන්නනවා මම page එක. Right. This is our institute page. It got a brain. Brain මොලයක් නේ තියෙන්නේ. cover page එකේ තියෙන මොලයක් ඇඳලා. මොලේ ඒගොල්ලෝ දන්නවනේ එක පැත්තක්. ඒක තියෙන්නේ ළමයි ගොඩක් වෙලාවට උගොල්ලෝ මේ ක්‍රියේටිවිටි එක තමයි ඩෙවලොප් කරන්න පුළුවන් එක පැත්ත. අනිත් පැත්තේ ටෙක්නිකල් ස්ටෆ් ඩෙවලොප් කරන්න පුළුවන්. රොබෝටික්ස් ආර්ට් පැත්තේ ඉන්න ළමයි උගලන්ගේ දකුණු පැත්තට. හරි වම් පැත්තට හරි මොකක් හරි එක පැත්තට. මේ ඉන්ස්ටිටියුට් එකේ ඔක්කොම තියෙන්නේ ක්‍රියේටිවිටි එක වැඩි කරන ඒවා. ඔයගොල්ලෝ page එකේ එහෙම ගිහලා බලන්න. ක්‍රියේටිවිටි එක වැඩි කරන්න තමයි ඔක්කොම මේක කරන්නේ. ප්‍රැක්ටිකල් නොලෙජ් එකෙන්.